සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. තරමක් කාලයක් ගත වුණත් ආයි Power BI වීඩියෝස් එක මම ඔයගොල්ලෝ හමුවට ආවා. එහෙනම් අද අපි කතා කරන්න යන්නේ Power Query එකේ තව ඔප්ෂන් එකක් ගැන. ඒ කියන්නේ Power Query එකේ කොහොමද data transform කරන්නේ? pivot එහෙම නැත්නම් unpivot කියන ටෙක්නික් එක use කරලා. මේක Excel සාමාන්‍යයෙන් familiar කට්ටියට ඔළුවේ ඇති. Excel වල තියෙන pivot tables කියලා. ඒතකොට මේ tables වල summarize කරන concept එකම තමයි. එතකොට මේ pivot කරන එකෙන් අපිට ලීසියෙන් සමහර unstructured data structured කරගන්න පුළුවන්, summarize කරගන්න පුළුවන්. එතකොට අපි මේ ගැන වැඩි කතා කරන්නේ නැතුව අපි යන් අපේ example එකට. එතකොට මොකද්ද මේ pivot and unpivot concept එක කියලා කියන්නේ? මම example data set එකක් ගත්ත අපි ගමු. නම් ටිකක් තියෙනවා මෙහෙම. එයාලගේ ලකුණු තියෙනවා අවුරුදු 3ක් තිස්සේ. හිතන්න අපිට trend line chart එකක් ගන්න ඕනේ. මේක Excel එකේ නම් මේ විදිහටම අරගෙන trend line එකක් ගන්න පුළුවන් Excel එකේ. හැබැයි මේක Power BI එකට ගත්තොත් trend line එකක් වගේ ගන්නවා නම් මේ අවුරුදු 3 data එක column එකක තියෙන්න ඕනේ. එහෙම නැත්නම් trend එක ගන්න අපිට වෙනම measures specify කරලා ලියන්න වෙනවා මේ column තුනේ values එකතු කරලා අරගෙන. එතකොට ඊට වඩා මේක ගොඩක් ලේසි, ඊට වඩා practical මේ විදිහට අපිට unpivot කරගන්න එක. එතකොට මේ data ටික unpivot කියන technique එක use කරලා අපිට මෙන්න මේ විදිහට නම attribute එක එහෙම නැත්නම් මෙතන අවුරුදු ටික අපේ මේ තියෙන values ටික convert කරගන්න පුළුවන්. ඒතර ඔයගලන්ට පේන්නේ ඒ convert කරගත්ත ටිකම pivot කියන technique එකෙන් ආයි අපිට තිබ්බ format එකට ගන්නත් පුළුවන්. මේ technique දෙකම අපි කතා කරන අපේ practical example එකේ අද. මොකද මේක ඔයගලන්ට එක එක විදියට ඔයාලගේ data transform කරගන්න use කරන්න පුළුවන් හින්දා. එතකොට ඔයාලට බැලුවොත් පේනවා කැලුම් කියන single record එක වම් පැත්තේ තියෙන දකුණු පැත්තට යද්දී records තුනකට convert වෙනවා. එතකොට ඔළුවේ තියාගන්න data unpivot කරද්දී data වල තියෙන rows ගාන දැන් මෙතන නම් 3 ගුණයකින් වැඩි වෙන්නේ මොකද අවුරුදු ගාන 3යි එක row එකකට තියෙන columns ගානෙන් වැඩි වෙලා add වෙනවා. ඒ වගේම තමයි unpivot කරද්දී null values තියෙනවා නම් ඒ auto null values ටික අයින් වෙනවා. මොකද value එකක් නැත්නම් ඒකෙතට row එකක් add කරලා තේරුමක් නැති හින්දා. එතකොට මෙතන බලන්න ඔයගලන්ට තේරෙනවා column තුන මෙන්න මේ විදිහට rows ටික column වලට convert වෙද්දී data row count එක අනිවාර්යෙන් ඔයගලන්ට වැඩි වෙනවා. ඒ ගැන අවධානයක් තියාගන්න අනිවාර්යෙන් data unpivot කරද්දී හරි pivot කරද්දී හරි. හරි. අපි එහෙනම් යන් දැන් අපේ Power BI එකට අපි කොහොමද මේක practically කරන්න කියලා බලන්න. හරි. අපි එහෙනම් මම මේක කලින්ම data load කරගත්තා. ඔයගලන්ට data load කරන හැටි දැන් කියලා දෙන්න දෙයක් නැහැ. ඔයාලා data load කරන හැටි දන්නවා. Excel එකකින් කොහොමද ගන්නේ get data option එකට ගිහිල්ලා මේක Excel files එකක් මගේ data source එක. ඒ වගේම මම මේක download කරගත්තේ World Bank data වලින්. මේක මම download කරගත්ත source file link එකක් දාන්නම්. අපි ඉස්සරහට මේ data source එක use කරලා මේකේ තියෙන ඔක්කොම HR related KPIs ගොඩාක් දේවල් world data. ඒතකොට ඒ HR related dashboard එකක් වගේ අපි මේකෙන් හදනවා ඉස්සරහට. measures දාලා තව advanced DAX functions use කරලා. එතකොට මේ data set එක download කරලා තියාගත්තා නම් ඔයගලන්ට ලේසි වෙයි. මේක free තියෙන්නේ download කරන්න cost එක payment මුකුත් කරන්න ඕනේ නැහැ. මම ඔයගලන්ට description එකේ මම මේ link එක දාන්නම් download කරන්න. එතකොට මේක බලන්න original data set එකේ අපේ තියෙන්නේ country name එක තියෙනවා country code එකක් තියෙනවා අපිට මේ දෙකම ඕනේ එකක් තිබ්බම ඇති indicator එහෙම නැත්නම් measure එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේ මම column එක click කරාම column statistics කියලා එනවා. මම හිතන්නේ මම කලින් වීඩියෝ එකේ කිව්වා මේක මතක නම් මේක enable කරගන්නේ view tab එකේ column profile එකට tick එකක් දැම්මම මෙන්න මේ summaries ටික එනවා. first 1000 rows වල summary එකක් දෙනවා. errors කොච්චර තියෙනවද, empty values කොච්චර තියෙනවද, distinct counts කොච්චර තියෙනවද, unique values කොච්චර තියෙනවද, empty strings කොච්චර තියෙනවද, minimum value මොකද්ද, maximum value. මේක text එකක් හින්දා ඒ order එකකට අරගෙන තමයි minimum value maximum value කියලා ගන්න. අපි numerical column එකට ගියොත් තව detail ටිකක් තියෙනවා numerical හින්දා maximum average standard deviation කියන ඒ values ටිකක් දෙනවා. අපිට column එක ගැන summarize idea එකක් දෙනවා. values distribute වෙලා තියෙන්නේ කොහොමද කියලා. මේක roughly distribution එකකින් වගේ පෙන්නනවා අපිට. පේනවද මේක ගත්තොත් වැඩිපුරම තියෙන empty values. හරි. එතකොට මේක තමයි අපේ data source එක. මම මේ column profile එක අයින් කරන්න අපිට data view එක තියෙන්න ඕන හින්දා.
එතකොට 1960 ඉඳන් අපි ගාව තියෙන data 2021 වෙනකන් මොන dataද World Bank data තියෙන්නේ එක එක KPIs වල details. ඔයගලන්ට පේනවා ඉතින් මම මෙතන filter option එක apply කරලා තියෙනවා. ලේසි වෙන්න මම rows ගන්න අඩු කරලා තියෙනවා මෙතන. නැත්නම් මේකේ rows අපිට apply කරන්න steps apply කරද්දී ලොකු වෙලාවක් යන්න පුළුවන් හින්දා මේකේ originally rows 2,62,000ක් විතර තියෙනවා. මේක මම දැන් ෆිල්ටර් කරලා තියෙන්නේ රෝස් 6900 ගානකට countries ටිකක් ෆිල්ටර් කරලා තිනවා. ඔයගලන්ට පේනවා ඇෆ්ගනිස්තාන්, බහරේන්. ඒ වගේ මේක ෆිල්ටර් කරන හැටි මම Excel එකේ වගේම මම ස්පෙෂලි කියන්නේ නැහැ. මෙතන country පික් කරා ටික් එක දාන්න තියෙන්නේ ෆිල්ටර් කරලා. එතකොට මේ විදිහට මම ලිමිට් කරලා තියෙනවා. මේකම මම කොපිය කරන් තියෙනවා. data දැන් මම මෙතන කරන්න යන්නේ. මේ තියෙන්නේ ඔයගලන්ට පේනවනේ. data ඉස්සල්ලාම කරන්නේ unpivot. අපි කලින් PowerPoint එකේ කතා කළා වගේ ස්ට්‍රක්චර් එක තියෙන්නේ මේ අවුරුදු ටික දිගටම තියෙන්නේ. මම ට්‍රෙන්ඩ් ලයින් එකක් ගහන්න ගියොත් මට ට්‍රෙන්ඩ් chart එකක් ගන්නවා නම් 1960 ඉඳන් 2021 data තිබ්බත් මේ ගොඩක් ඒවා null values තමයි තියෙන්නේ. data තියෙන ඒවා ට්‍රෙන්ඩ් ලයින් එකක් ගන්න බෑ. මොකද මේවා එක එක columns වල තියෙන හින්දා. හරිනේ. එතකොට අපි මොකද කරන්නේ? එතකොට දැන් මෙතන අපිට කරන්න පුළුවන් option එක තමයි unpivot කරන එක. එතකොට අපිට මේ columns ඔක්කොම select කරලා unpivot කරන්නත් පුළුවන්. මේ ටික මම shift එක ඔබන් ගිහිල්ලා columns ගොඩක් තියෙනවා. ඔයගලන්ට පේනවාද? column 66ක් තියෙනවා. 66න් column 4යි වම් පැත්තේ text columns ටික අනිත් ටික මෙන්න මේ numerical columns ටික KPI values තියෙන. මේකෙදි transform tab එකට මම select කරා ගිහිල්ලා unpivot columns වල drop down එක click කරා. දැන් අපි select කරලා තියෙන year columns ටිකේ හින්දා මම කෙලින්ම unpivot columns කරනවා. දැක්කද? එතකොට year එකයි value එකයි අපේ තියෙන values ටික summarize වෙලා දැන් මේකේ rows ගාන බැලුවොත් කලින් 6000 ගානක් තිබ්බ rows ගාන දැන් බැලුවොත් rows අනිවාර්යෙන් obviously වැඩි වෙලා තියෙනවා. දැන් මේක 88000 ගානක් වෙලා තියෙනවා. මොකද මේකේ කලින් වගේ rows 3ක් වගේ නෙමෙයි තිබ්බේ columns ගොඩක් තිබ්බ හින්දා. හරි. මම දැන් මේ පෙන්නුවේ unpivot කරන එක විදියක්. අනිත් විදිය තමයි මම දැන් columns ගොඩාක් තිබ්බා. ඔය විදිහට කොහොම columns ගොඩාක් select කරන්න ඕනේ. මේ order මේ වගේ පිළිවෙලට නැති වෙන්නත් පුළුවන්. ඒකින්ද unpivot other columns කියන option එක use කරලා කොහොමද unpivot කරන්නේ කියලා මම මේ step එක delete කරනවා. delete කරලා මම පෙන්නන්න. කලින් වගේම මේ විදිහ හරි ලේසියි. මොකද columns ගන්න දැන් අපිට 4යි අනිත් columns ඔක්කොම unpivot වෙන්න ඕනේ. ඒතකොට මම මේ විදිහට unpivot වෙන්න ඕනේ නැති columns ටික select කරලා transform tab එකට ගිහිල්ලා unpivot other columns කියන option එක දෙනවා. දැක්කද? එතකොටත් same එක එනවා. හැබැයි අපිට හරි ලේසි අපි select කරන්න ඕනේ අදාළ columns ටික විතරයි. එතකොට ඔන්න unpivot කරන විදිය මම ඔයාලට කියලා දුන්නා. දැන් අපි යන් කොහොමද මේ unpivot කරච්ච data pivot වෙන්නේ කියලා බලන්න. එතකොට මේ unpivot කරගත්ත data ටික මම මෙහෙම තියා ගන්නවා. මම මේ step එකෙම පෙන්නන්නම්. එතකොට අපේ attribute එක තියෙනවා. values තියෙනවා. අපි කොහොමද මේ data කලින් තිබ්බ විදියට ගේන්නේ. දැන් මම කියන්න යන්නේ මේ data ටික කොහොමද අපි pivot කරගන්නේ. එහෙම නැත්නම් කලින් තිබ්බ format එකට අපි හිතමු මොකක් හරි reason එකක් උඩ මේ විදිහට වෙන් කරගන්න වෙන්න පුළුවන්. හැබැයි මේක අවුරුදු ගාන මෙහෙම columns තියෙන එක recommend කරන්නේ නැහැ. මේක වෙන scenario එකකට අපිට columns ටික ආයි pivot කරලා කඩා ගන්න ඕන නම් මෙන්න මේ විදිහට practice කරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම අපේ value column එක තියෙනවා. value column එක නැතුව අපේ value එක කැඩෙන්න ඕන මොන column එකෙන්ද? මේ තියෙන්නේ අවුරුදු ගානෙන් අපි වෙන් වෙන්නේ. උතර අවුරුදු ටික තියෙන්නේ මේ attribute කියන column එකේ. එතකොට මේ column එක select කරලා තමයි අපි pivot කියන එක option එක click කරන්නේ. එතකොට ඔයගලන්ට පේනවා use the names in column attribute to create new columns. column attribute ඒ කියන්නේ ඒකේ තියෙන values අනුව අලුත් columns ටික එයා create කරනවා. දැන් අපි දෙන්න ඕනේ අපේ values column. ඒ කියන්නේ KPI measures ටික තියෙන column එක මොකද්ද කියලා. ඒකට අපි දෙනවා මේක මගේ තියෙන value කියන column එකේ ඔයාලා use කරද්දී ඔය column name එක දෙන්න. ඒක දීලා මෙන්න මේ advanced option එකට ගිහිල්ලා sum කරන්නේ. ඒ කියන්නේ එකතු කරලා values summarize කරලා values ගන්න කියනවා. එහෙම කියන්නේ නැතුව මම කියනවා aggregate කරන්න එපා. තියෙන විදිහටම values දෙන්න. නැත්නම් summarize කරලා අපිට average එහෙම ගන්නත් පුළුවන්. මේ rows repeat වෙලා තියෙනවනම් මේ data set එකේ rows repeat වෙලා නැහැ. repeat වෙලා තිබ්බොත් ඒ විදිහට average කරලා ගන්නත් පුළුවන්. okay කරාම ඔයගලන්ට පෙනේ හැබැයි data පොඩි වෙලාවක් යනවා step එක apply වෙන්න. මේක data set හිටියල් ලොකු හින්දා. හැබැයි ඔයාලට තේරෙයි අර වගේ order එකට එන්නේ නැහැ.
මොකද මේක ටෙක්ස් කොලම් විදිහට එන්නේ. කලින් වගේ data source original load එකට එන්නේ 1970 ඉස්සරහට ආවා. 1960 අපිට කොලම් මෝඩ් එක පස්සේ හදාගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් කොලම් එකක ඕඩර් එක ලොකුවටම වැදගත්කම නැහැ අපිට. හැබැයි අපිට මේ කොලම් එක පිළිවෙල වෙනස් කරගන්න ඕන නම් අපිට මේ කොලම් එක ඩ්‍රැග් කරලා හදාගන්න පුළුවන්. ඔයාලට තේරෙනවා මේ කොලම් එකක් ඩ්‍රැග් කරපු ගමන් මෙන්න මේ ඕඩර් එක කොලම් 66ම ඕඩර් එක වෙනස් වුණා. දැන් අපිට පුළුවන් මේක Excel එකට හරි අරගෙන මෙන්න මේ තියෙන විදිහට මේ ෆන්ක්ෂන් එක වැරද්දුවොත් error එකක් එනවා. මේ විදිහට ඔයගලන්ට පේනවා. මේ ස්ටෙප් එකේ ෆන්ක්ෂන් එක table reorder කියලා එකක් ආවේ. මෙතනින් අපිට 1970 ඉඳන් තියෙන ටික මෙතන 1960 ඉඳන් සීරීස් එක හැදුවනම් හරි. ඒ කියන්නේ ඕඩර් එක හදාගන්න ඕන නම් මෙන්න මේ 61 තියෙනවා. අපි 60 කියන එක මම ගත්තා ඉස්සරහට. එතකොට මෙන්න මේ ටික අරගෙන මට කෙලින්ම මම කට් කරලාම ගත්තා. අන්තිම කමායක ඕනෙත් නැහැ. මේ කමායකින් පස්සේ මම පේස්ට් කරනවා. පේස්ට් කරලා කමායක ඇඩ් කරනවා. 1960. හරි. මේ තියෙන්නේ අපි මැදකට දාලා තියෙන්නේ. ඒකත් කට් කරලා මෙතනින් දාගත්තම අපිට දැන් ඕන ඕඩර් එකට තියෙනවා. ඔක්කොම කොලම්ස් ටික අර වගේ මූව් කරන්න කිව්වොත් ලොකු වෙලාවක් යනවා. ඒකින්ද එක කොලම් එකක් මූව් කරා ස්ටෙප් එක ඇඩ් කරගත්තා. කොලම් මෝඩ් එක හදාගත්තා. සිම්පල්. එක මේ විදිහට අපිට කොලම් මෝඩ් එක හදාගන්න පුළුවන්. ඇත්තටම කොලම් මෝඩ් එක ලොකුවට හදාගත්ත යන්නේ නැහැ. data analyze කරද්දී ඔයගලන්ට තියෙන search කරලා කොලම් එක ගන්න පුළුවන්. හරි. එහෙනම් මේ විදිහට තමයි data pivot කරන්නේ, unpivot කරන්නේ. මේ සම්බන්ධව මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වීඩියෝ එක වලට දාන්න. මේ data set එක download කරගෙන මේක practice කරන්න. simple technique එකක්. හැබැයි ගොඩක් strong technique එකක්. ඔයගලන්ට හොඳට use කරන්න පුළුවන් data transformation කරද්දී. එහෙනම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරන ගමන් ඊළඟ වීඩියෝ එකකින් මම ඔයාලා හමුවට එන්නම්.